කොහෙද ඉන්නේ කියලා මේ ට්‍රැවල් වයිබ් කියලා දාගෙන කොහෙද ඇවිල්ලා දුවන්න එපා. අක්කගේ පොඩි එකා ඇහුවා මිදි තියෙනවා කන්නද කියලා. මොකද්ද මේ? මෝරෙක් පන්නන් ඉන්න මේ යකා කොහෙ ගියද? Hello guys. අද ඔයාලා බලන්න ඇති මේ කොහෙද ඉන්නේ කියලා මේ ට්‍රැවල් වයිබ් කියලා දාගෙන කොහෙද ඇවිල්ලා තියෙන්නේ බලන්න ඇති. අද අපි වීඩියෝ කරන්න අපි ස්ටුඩියෝ කියලා ගෙන. අද යන්නේ කොහෙවත් නෙමෙයි. Facebook එක පැත්තේ, Instagram එක පැත්තේ, WhatsApp එක පැත්තේ තියෙන ඌ වැඩි කරලා නැතුව එහෙනම් අපි අද අපේ වීඩියෝ එකට යන්. මේ ට්‍රැවල් වයිබ් CC. අක්කගේ පොඩි එකා ඇහුවා මිදි තියෙනවා කන්නද කියලා. මං කිව්වා භාගයක් මටත් තියලා භාගයක් කන්න කියලා. ඌ භාගයක් තියලා. මොකද්ද මේ? මේ ඒ පොඩි එකාට භාග පාඩම ගන්න සර් හම්බ වෙනවා ගිහිල්ලා. අයියෝ භාග කාලා තියෙනවා ඈ. අලියෙක් පන්නන් එනවා නම් සික්ස් පැක් විදියට දුවන්න. සික්ස් පැක් විදියට දුවන්න. සර්පෙක් පන්නන් එනවා නම් කෙලින් දුවන්න. සර්පෙක් ආ ඔව් වැඩේට යන්නේ. මෝරෙක් පන්නන් එනවා නම් ගොඩ බිම තුරන්න. මෝරෙක් පන්නන් එන මේ යකා කොහෙ ගියද? මෝරු අහුවෙන්න තරම්. මේ මන් දන්නේ නෑ මේ මිනිහා. ඒත් අම්මා කියලා වැඩක් නෑ. ඉතින් ඔය දුවල වැඩක් නෑ. ගුටි කන එක තමයි. දුවල බේරෙන්න බෑනේ ඉතින් ඕකට. දුවන්න එපා. අම්මා පන්නන් එනවා නම් මොකා පන්නන් ආවත් දුවන්න නම් එපා. මේ අම්මා පන්නන් එනවා කියන්නේ ඇයි? ඊළඟ එක ඇයි ඔයා එදා ආ නෑ ඇයි එදා ඔයා මං දිහා හරි අමුතුවෙන් බලන් හිටියේ? හරිම ලස්සනයි ඔයා. ඇයි ලස්සනයි. මොනවාද මේ? මොනාද මේ? කවුද මේ? අයියෝ මේවා කියන්න පුළුවන්ද? අයියෝ මේ මතක ඇතුව හෙඩ්සෙට් දාන්න නෑ නේ මං මුකුත් කිව්වේ නෑ. බලනකොට බස් එකේ ජනේලේ වහන් බස් එකේ ජනේලේ වහන්න ගිහිල්ලා ඉස්සරහා හිටපු එකාගේ ඔළුවට හොද පාරක් වැදුනා. ඉස්සරහ ඉන්න එකා ඉතින් අම්මා අප්පා මතක් කරලා ඉතින් නේ හොඳයි අවුලක් නෑ. ෂේප් අවුලක් නෑ. නෑ හයියෙන් වදින්න නැතු වෙන්නේ මොකද ෂේප් අවුලක් නෑ බස් එකේ නේ මුකුත් කියන්නේ නෑ. අද අපේ වීඩියෝ ඉවරයි. ආයෙ අපි ඔයාලට කොහේ ලස්සන තැනකට ගිහලා වීඩියෝ එකක් ගේන්නම්. එනකන් මේ වීඩියෝ බලන්න. එහෙනම් අපි යනවා. මතකද කොහොමද වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. එහෙනම් අපි Travel Vibe CC.